අයිබෝන් අද අපි අලුත් සීරීස් එකක් පටන් ගන්න තමයි යන්නේ. ඉතින් මේ සීරීස් එකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ෆ්‍රී වෙබ්සයිට් එකක් හදන්නේ කෝඩින් භාවිත කරන්නේ නැතුව කියලා. මේක ඇත්තටම සම්පූර්ණයෙන් ඔෆ්ලයින්, සම්පූර්ණයෙන් ෆ්‍රී, ඒ වගේ තමයි කිසිම වෝටර්මාක් එකක් වදින්නෙත් නැහැ. ඉතින් සාමාන්‍යයෙන් අපිට ඔන්ලයින් හම්බෙන සොලියුෂන්ස් wix.com එක, එතකොට Webflow, Squarespace මේ වගේ දේවල් වල ෆ්‍රී ට්‍රයල් එකක් තියෙනවා. නමුත් එතකොට ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩින්ග්ස් හැමතැනම වදිනවා. ඒ වගේ තමයි අපිට මේ වෙබ්සයිට් එක වෙනත් තැනක හොස්ට් කරන්නත් බෑ. අපිට ෆයිල්ස් ටික එළියට ගන්නත් බෑ. ඉතින් ඒක නිසා මෙන්න මේ ඔෆ්ලයින් සොලියුෂන් එකත් එක්ක ඔයාලට පුළුවන් ඔයාගේ වෙබ්සයිට් එක හදලා එළියට අරගෙන ඔයාලට කැමති හොස්ටින් ප්ලැට්ෆෝම් එකක හොස්ට් කරන්න. අතන මේ වීඩියෝ සීරීස් එකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද ෆ්‍රී ඔයාගේ වෙබ්සයිට් එක හොස්ට් කරන්න කියලා. ඉතින් Google සර්වර්ස් වලම හොස්ට් කරන ක්‍රමයක් තියෙනවා. එතකොට ඔයාගේ වෙබ්සයිට් එකට SSL සර්ටිෆිකේට් එකකුත් හම්බෙනවා. ඒක තමයි ගොඩක්ම ෆාස්ට්. ඉතින් ඔයාලට ඇත්තටම මුදලක් වැය වුණොත් වැය වෙන්නේ ඩොමේන් එක ගන්න විතරයි. ඉතින් අපේ හොස්ටින් ප්ලැට්ෆෝම් එකෙත් අපිට මෙන්න මේ වගේ ඩොමේන් එකක් හම්බෙනවා. නමුත් ඇත්තටම ඔයාලට ඩොමේන් එකක් ගන්නවා නම් ඒක සාමාන්‍ය හොඳ දෙයක්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් මොබිටයි software එක ඩවුන්ලෝඩ් කරලා වැඩේ පටන් ගමු. ඉතින් ඔයගොල්ලන්ට දිගටම මේ වීඩියෝස් බලන්න ඕන. ඔයාලට පුළුවන් පල්ලේ තියෙන subscribe button එක ක්ලික් කරලා දිගටම එක තුලා ඉන්න. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක like කරනවා හොඳයි කියලා හිතවනම්. ඔයාලට දැනගන්න විශේෂයෙන් අවශ්‍ය දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන් පල්ලේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි එන ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.